ඔයාලට මේ අරන් ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ 2025 වෙනකොට බජට් එකට ගන්න පුළුවන් විශේෂයෙන්ම ගේමින් වර්ක්ස්ටේෂන් PC බිල් වලට RGB ලොක්කත් එක්ක ගේමින් කේසින් සෙට් එකක් බජට් එකට ගන්න පුළුවන්. මෙතන රුපියල් 3950 ඉඳන් බජට් කේසින් එනවා. එතන ඉඳන් රුපියල් 30000 විතර වෙනකම් කේසින් සෙට් එකක් මෙතන තියෙනවා. මේක RUIX GN කියන කේසින් එක. මේක රුපියල් 6500ක් වගේ මුදලක් වෙනවා. මේකේ ටෙම්පර්ඩ් සයිඩ් ෆුල් පැනල් එකක් එන්නේ. ඒ වගේම RGB ෆ්‍රන්ට් ඩිසයින් එකක් තියෙනවා. ඒකෙන් ඔයාගේ PC එකට ලයිටින් ලුක් එකක් ගන්න පුළුවන්. ෆුල් ATX බෝඩ් සපෝට් කරනවා. ඒ වගේම M80 බෝඩ් එකත් මේකට අපිට ප්ලග් කරන්න පුළුවන්. ඇතුලේ හොඳ කූලින් වෙන්ටිලේෂන් එකක් තියෙනවා. මොකද ෆුල් ATX යන්න පුළුවන් අපිට ටිකක් උස කේසින් හින්දා සාමාන්‍යයෙන් මේකත් හොඳ ප්‍රයිස් එකේ විදියට හොඳ ලුක් එකක් තියෙන කේසින් එකක්. මේ කේසින් එක CR බ්‍රෑන්ඩ් එකෙන් ආපු CC23301 RGB කේසින් එක. මේකේ තියෙන එක වාසියක් තමා රුපියල් 8500යි වෙන්නේ. RGB ෆෑන්ස් 3ක් එනවා. මේකෙන් අපිට මේ උඩ ස්විච් එකෙන් ඕන විදිහට කලර් එක චේන්ජ් කරන්න පුළුවන්. USB 3.0 පෝට් එකක් තියෙනවා. perfect mid tower build එකක් අපිට කරගන්න පුළුවන්. side tempered glass එකක් එන්නේ. PC build වලට ඔය RGB CPU cooler එකක් එහෙම ගහලා ගත්තාම මාරම ලුක් එකක් එන කේසින් එක බජට් එකට හොඳටම වටිනවා. මේ තියෙන්නේ Red Max i800 Infinita කේසින් එක. Infinity Mirror RGB front design එකක් එන මේ කේසින් එකේ gaming authentic එක නම් next level. Full ATX board support කරන මේ කේසින් එකේ fan 4ක් එක රුපියල් 17000ක් වගේ මුදලකට ඔයාට මාකට් එකෙන් buy කරන්න පුළුවන්. හොඳ Infinity look එකක් තියෙන කේසින් එකක්. මේකේ cooling ventilation එකත් perfect. මොකද RGB fans 4ක් එනවා. අපිට හොඳ කූලින් එකක් ගන්න පුළුවන් මේ කේසින් වල. Antec C5 ARGB කේසින් එක. මේක කූලින් ලවස්ලට බීස්ට් කෙනෙක්. ARGB මෙෂ් ෆ්‍රන්ට් පැනල් එකක් එනවා. ටෙම්පර්ඩ් ග්ලාස්, පවර් සප්ලයි ෂෝට් එක, ඒ වගේම හයි එයාර් ෆ්ලෝ ඩිසයින් එක. කූලින් එෆිෂියන්සි එක වැඩි කරනවා. මේ කේසින් එකේ ARGB සිස්ටම් එකම තියෙන ෆෑන්ස් 7ක් එනවා. මේ ඉස්සරහ තියෙන ARGB ලයිට් සිස්ටම් එකත් එක්ක. මේ කේසින් එක හයි ප්‍රයිස් රේන්ජ් එක ආවත් සෑහෙන ඔප්ෂන් තියෙන කේසින් එකක්. මේ කේසින් එකේ ෆ්‍රන්ට් IO පැනල් එක ගත්තොත් Type C පෝට් එකක්, USB 3.0 පෝට් එකක්, RGB කන්ට්‍රෝල් කරන්න ස්විච් එකක් එනවා. මේක රුපියල් 29500ක් වුණත් PC එකට ලක්සරි ලුක් එකක් ගන්න පුළුවන් කේසින් එකක්. සෝයි 620 කේසින් එක. මේක without fan තමයි එන්නේ. රුපියල් 9500ක් වගේ වෙන්නේ. මේකේ අපිට ඕන විදියට ෆෑන් ටික නම් ඩිසයින් කරගන්න පුළුවන්. මේ ස්ලීක් ඩිසයින් එක PC එකට අමුතුම ලුක් එකක් එනවා. ඒ වගේම මේකේ මේ එජ් එක PC එකේ පොඩ්ඩක් රවුමට වගේ තියෙන හින්දා අමුතුම ඩිසයින් එකක් තමයි මේ කේසින් එකේ එන්නේ. මේ තියෙන්නේ ගේමින් වලින් මට මග හැරුණු කේසින් එකක් ඔයාලට ගේන්න. මේකත් හොඳ ලුක් එකක් තියෙන කේසින් එකක්. පවර් ට්‍රේන් බ්‍රෑන්ඩ් එකෙන් ආපු. ඒ වගේම මේකේ තියෙන මේ අමුතු යුනික් ඩිසයින් එක මේ ගේමින් PC එකට අමුතුම ලුක් එකක් එනවා. ඒ වගේම මේකේ හොඳ එයාර් ෆ්ලෝ එකක් තියෙනවා. ඒ වගේම RGB ෆෑන් අපිට මවුන්ට් කරන්න පුළුවන්. මේකත් without fan තමයි එන්නේ. මේ යුනික් ඩිසයින් එක ගේමින් PC එකට අමුතු ලුක් එකක් ගේන්න පුළුවන් කේසින් එක. මතක ඇතුව කොල්ල යද්දී අපේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරලම යන්න. මේ තියෙන්නේ අන්තිමටම රුපියල් 3950කට ආපු budget CR කේසින් එක.